ඔබ යමකුට ඇත්තටම ආදරය කරන්නේ නම් ඔහුගේ අතීතය පිළිගෙන එයා අත්හැර දමන්න. දෙනෙත් දේවාංගනේ හරි අමාරුවෙන් රෑ 12 වෙනතුරු ඇහැරලා ඉන්නවා. මේ වැස්සේම ඇහැරලා ඉන්නවා කියන එක හරිම අමාරු දෙයක්. තද වැහි සීතලක් එන්නේ. ඒත් හදවතේ උපන් ඒ හැඟීමක් වෙනුවෙන් ඇහැම ඉන්නවා. මට හරි ආසයි ඔයාට රෑ 12ට විශ් කරන්න. කෙල්ල මේ පිබිදීගෙන උන්නේ ඒක කරන්නයි. දෙනෙත් උන්නේ නින්දේ. මේ මහර කෙල්ල කතා කරයි කියලා ඔහු හීනකින්වත් හිතුවේ නෑ. මුළු ස්කීම් එකම ඔලු කෙල්ල කියලා කියපු කෙල්ල තමන්ගේ උපන්දිනයට පේවෙලා සුභපතයි කියලා ඔහු හිතුවේ නෑ. ඒත් ඔහු කෙල්ලගේ කඩා වැටුණු හදවතේ හාස්කමක් කරලා තිබුණා. කිසි දිනයක මල් නොපිපෙන්නට තිබූ හදවතක් මත ඔහු මල්ලට විසි කරලා තිබුණා. ඔහුවත් නොදන්නා මොහොතක ඒ මල්ලට පැලවි ඉන් පුංචි මල්ගස් මතුවෙමින් තිබුණා. ඒ හාස්කම කළේ ඔහුයි. දැන් කෙල්ලට දරාගෙන ඉන්න බෑ. ඇයව දැවෙනවා, පිච්චෙනවා. කිසි දිනයක ජීවත් වෙන්නට හිතාගෙන උන්නේ නැති කෙල්ලට දැන් ජීවත් වෙන්න හරි ලෝභකමක් එනවා. ඊයේ දවල් ඔහු ළඟින් තබාගෙන දානිපත් කවද්දි ඇගේ පපුවේ කිසි දිනයක කිසියෙකු නමින් ඇතිනෝ අනන්ත සෙනෙහසක් ඇති වුණා. ආදරේ කියලා දෙයක් මේ ලෝකේ ඇති බවත් ඒ කුළුඳලේ මේ හදවතේ උපදින්නේ දැන් බවත් ඇය තේරුම් ගත්තා. ජීවිතයේ අඳුරු යුගයක ආදරේ කියලා දැක්කේ බොල් පිළිමයක් මිසක සැබෑ පිළිමයක් නොවන බව දේවාංගනේ නිම්සරා කරුණාරත්න දැනගත්තේ විතරයි. දැන් මේ හදවතේ දෙවෙන්නේ ගින්දරයි. පුංචි කාමර කෑල්ලක හිර වෙලා ජීවත් වෙන විදියක් නැතුව දුක්ඛිනුපු කෙල්ල දැන් ආදරේ මහා ගින්නෙන් දැවෙනවා. දේවාංගනේ ඇඳ වියලට බර වෙලා පොරවණය පපුව දක්වාම පොරවාගෙන ඔහුට ගන්නවා. තාමත් මහවැසි වැටෙනවා. ඇයි මේ වැස්සේ ඇරගෙන උන්නේ මේ මොද සමරන්නමයි. ඒක හදවත අස්සෙන් විඳින නිරාමිස ආනන්දයක්. හැමතෙම සම්බන්ධ වෙනවා. කොල්ලා ෆෝන් එක ගන්නේ නිදිබර බවින්මයි. ඔයා කතා කරන්නේ. දිනෙත් වෙලාව බලනවා. වෙලාව රෑ 12යි 2යි. ඔහුට මොකද්ද හිතෙනවා? නංගි. ඔහු ඉන්නට ඇත්තේ නිදාගෙන කියලා ඇයට කටහඬින් දැනෙනවා. ඔයාට සුභම සුභ උපන්දිනයක්. Many happy returns for the day. තෙරුවන් සරණින් හැම බලාපොරොත්තුවක්ම ඉෂ්ට වෙලා ඔයාගේ ජීවිතේ සාර්ථකම වෙන්න කියලා පතනවා. ඒක පැතුමක් නෙවෙයි, පැතුම් පොකුරක්. දිනෙන් කි දිනෙ තෙත් වෙනවා. අනේ, ඔහුට එපමණයි කියවෙන්නේ. අනේ, මේ රෑ ඇහැරගෙනම උන්නද නංගේ? විශ් කරන්නම හැරගෙන උන්නා. පව්. දෙනෙට කියවෙනවා. මං පව් තමයි. ඇයටත් කියන්න හිතෙනවා. එහෙනම් නිදාගන්න. මං විශ් කරන්න කතා කළේ. නිදාගත්තෙම නැද්ද? නිදාගත්තොත් මට නින්ද යනවා. ඒ නිසා හැරලා උන්නා. නිදාගන්න එහෙනම්. මෙච්චර පාන්දර කවුරුවත් විශ් කරලා නැහැ. දැන්නේ දවස උදා වුනේ. නිදාගන්න. මං උදේ ගන්නම්. මුදු සරණයි. දෙනෙත් ඇස් මිරිකා ගන්නවා. මොනවද මේ වෙන්නේ දේවෝ? ඕ සිතින් අහනවා. නිදාගන්න හැදුවත් දේවාංගනේට නිින්ද යන්නේ නැහැ. ඇය පහළට ගිහින් කිරි පැකට් එකක් අරගෙන එන්නේ. ඒ තරම්ම පිපාසාවක් දැනෙන නිසායි. ඇයි කිරි පැකට් එකේ චූටි බටය මුව තියාගෙන ඇඳ වියලට බර වෙලා කල්පනා කරනවා. හදවතට අලුත් ගංගාවකින් දියවර ගලාගෙන එන්නක් වගේ කියලා ඇයට හිතෙනවා. ඒත් මගේ ජීවිතේට වෙච්ච දේවල් ඔයා දැනගත්තොත් මොනවා හිතයිද දෙනෙත් අයියේ?
කෙල්ලෙක්ට වෙන්න තියෙන නරකම දේ මට වුණා. මේ පුංචි රටේ මේ වගේ දේවල් ආරංචි නොවේ තියේ කියලා හිතන්නේ කොහමද? මට කොච්චර දේවල් වුණාද? ඒවා ඔයා දවසක දැනගනි. එදාට මම මොනවද වාට කියන්නේ? දේවංගනි හිතනවා. දවසක මම ඔයාට මගේ කතාව කියනවා. සමහර විට ඔයා හොඳ යාළුවෙක් වගේ මගේ කතාව අහගෙන ඉඳී. ඇයි දෙනිත් පිස්සදා ගන්නවා. ජීවිතය ගැන අහිංසක ආශාවක් දැනෙන රැයක මේ වගේ මෝසල මතකයකින් හදවත ඇවිලින්නේ ඇයි කියලා ඇය හිතනවා. කරන්න දෙයක් නැහැ. මේ මගේ දෛවයේ නිමවල තියෙන හැටි. So many falls in my star. ඇයට එමයි හිතෙන්නේ. කවදාහරි දවසක ඔයා වගේ කෙනෙක් එක්ක පුංචි ජීවිත කතාවක් අලුතෙන් ලියන්න පුළුවන් වුණොත් එදාට මම සතුටින් ඉඳී. තේරෙන්නේ නෑ දෙනෙත් අයි ඔයා මාව තේරුම් ගනීද කියලා. ඒත් මේ කෙටි ජීවිත කතාව ඇතුලේ තමාව වඩා තේරුම්ගත් කෙනත් දෙනෙත් වීරසේකර විතරයි කියලා ඇයට හිතෙනවා. ඇය පොරවනේ අරගෙන පපුව දක්වාම ගේනවා. ඇගේ දෑස් ශාන්තමට පියවිගෙන යනවා. ඒත් තිතක් යට ඉතිරි වෙනවා. අම්මා ඇවිත් කොල්ලව හැරවන්නේ කිරිබත ලිපෙන් තියලමයි. ඇයි කාමරයට ඇවිත් විදුලි පහන දැල්වලා ඇගේ ජීවිතේ පණ දිහා බලාගෙන ඉන්නවා. අදින් 23 වසරකට පෙර මේ ලී කැටිය ගෙනත් ප්‍රධාන හෙදිය දෙද්දි හිතට ආපු හැඟීම ඇයට අදත් දැනෙනවා. ඒ සමගම කියාගන්න බැරි දරු සිනහසකින් ඇගේ දැස් තෙමීගෙන යනවා. මේ 23 වසර පුරා විඳි අනන්ත දුකේ ආදරණීය ප්‍රතිඵල හරි සුන්දරයි කියලා ඇයට හිතෙනවා. මොනවා නැතත් තමා රත්තරන් කොළ පැටියෙක් හැදුවා කියලා ඇයද සතුටු වෙනවා. ජීවිතේ අමීරි ඇත්තට යටින් දැනෙනේ මිහිරි සැනසීම අම්මට ඇති. ඇය ඇඳ උඩට ඇවිත් කොල්ලගේ හිසට ආදරබර ලෙස අත තියෙනවා. වෙලාව පාන්දර 5යි. ජුඩි මහත්තයෝ, අම්මා කතා කරන්නේ හරි ආදරෙන්. දෙනෙත් යාන්තමට දෙනෙත් ඉවර කරනවා. අම්මා, මගේ පැටියට සුබම සුබ උපන්දිනයක්. Wish you a very happy birthday. අම්මා කියනවා. දෙනෙත් එහෙමම නැගිටලා ඇවිත් අම්මව බදා ගන්නවා. දැන් ඉන්නේ අවුරුදු 23ක තරුණයෙක් නොවේ, අවුරුදු 6ක 7ක පොඩි එකෙක්. මේ වෙද්දි වා ඉපදිලා. ඇයි කියන්නේ තෙත්තු දෙනෙතින්. එදා තාත්තගේ මුණ මලක් වගේ. මෙලෝ 100ක් නැතුව එයා එහෙට දුවනවා මෙහෙට දුවනවා. දෙනෙත් උබ්බර් ලෙස hina වෙනවා. අම්මා ළඟ උන්නද එයා උදේ? ළඟම උන්නා. දෙනෙත් තාත්තගෙන ගොඩක් කතා කරන්න යන්නේ නැහැ. ඒක අම්මට දුකක් කියලා ඔහු දන්නවා. නැගිටින්න. දැන් යාළුවෝ ටික විශ් කරන්න පටන් ගනී. හැමෝම විශ් කරන්නේ උදේ 6ට 7ට පස්සේ. දෙනෙත් සිහි වෙන්නේ ඊයේ රෑ 12ට ඇය සුබ පැතු හැටි. පුදුමයිවා. එක්කෙනෙක් අම්මේ හරියටම රෑ 12ට විශ් කළා. රෑ 12ට? මේ නංගි. අම්මා කොල්ලා දිහා බලාගෙන hina වෙනවා. ඇයි කෙල්ලගෙන ගොඩක් කතා කරන්නේ නැහැ. වෙන දෙයක් වෙච්ච දෙන්. ඇයි එහෙමයි ජීවිතේ දේවල් දිහා බැලුවේ? එහෙම හිතන එක නිදහස්. අපි කෙල්ලට උදේ ඉන්න කියමු. කිරිපත් කටක් ගන්න. මං කිව්වා අම්මේ. අම්මට පුදුම නැහැ. ඇයි දෙනෙත්ගේ දෙනෙත්වල අලුත් දිස්නයක් දැක්කා. කොල්ලා ආදරය කරන්න පටන් අරන් කියලා ඇයි නොදන්නව නෙවෙයි. දවසක ඒවත් වෙන්න ඕන. ඒත් කොල්ලා මේ තරම් ලස්සන වතුසුදු මලකට ආදරය කරයි කියලා ඇයට කවදාවත් හිතුනේ නැහැ. ඇත්තම කියනවා නම් අම්මට කෙල්ල ගැන හිතන්න ලෝභයි. චුට්ටක් බයයි. කරුණාරත්න අයියයි නිරංජල අක්කයි කෙල්ල ගැන මොනවා හිතාගෙන ඉන්නවද දන්නේ නැහනේ. ඇයට හිතෙනවා.
මං කිරිබත තියලා ආවේ. වොෂ් එකක් දාගෙන ඉන්නකෝ. පුංචි තෑග්ගක් තියෙන ඔයාට දෙන්න. දෙන්නේ තිනා වෙනවා. එහෙනම් යාළුවනි, තව තවත් මේ වගේ ලස්සන කතා අරගෙන එන්න. මට කරන උදව්වක් විදියට මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කියලා කමෙන්ට් එකකුත් පහලින් දාන්න. ලයික් එකක් නම් අනිවාර්යෙන් දාන්න. අන්තිම වෙනකම් බලපු ඔයාලා හැමෝටම ස්තුතියි.